ඉතින් යාළුවනේ තවත් අලුත් වීඩියෝවකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් subscribe කරලා subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ ගොඩක් දෙනෙක් ඉල්ලුව domain selling A to Z හැම දෙයක්ම. ඉතින් යාළුවනේ ඔයාලා ගොඩක් දෙනෙක් ඉල්ලුව දෙයක් තමයි මේ ඩොමේන් එකක් සෙල් කරලා කොහොමද මුදල් උපයන්නේ කියන එක. ඉතින් ඔයාලා මේ කොටත් වීඩියෝ එකේ thumbnail එක දැක්කනම් ඔයාලා දන්නවා මේක කරන්න නම් ඔයාලට යම්කිසි මුදලක් ඔයාලගේ අතේ තියෙන්න ඕනේ. ඉතින් මේක පටන් ගන්න කලින් මම ඔයාලට දේවල් කීපයක් කියන්නම්. ඩොමේන් සෙලින් කියන්නේ එකපාර වාට ලේසියෙන් මුදලක් උපයන්න පුළුවන් දෙයක් නෙමෙයි. ගොඩක් දෙනෙක් හිතන් ඉන්නේ ඩොමේන් එකක් buy කරලා ඒක සෙල් වෙන්න දැම්මහම දවසින් දෙකෙන් මේක සෙල් වෙනවා කියලා. එහෙම වෙන්නේ නැහැ. අපිට කියන්න බෑ ඩොමේන් එකක් කොයි විදිහට සෙල් වෙනවද කියලා. මොකද මේ වෙද්දි ගොඩක් දෙනෙක් ඩොමේන් සෙලින් වලට අවිල්ල තියෙන හින්දා. ඉතින් යාළුවනේ ඔයාලා ඩොමේන් එකක් ඉස්සෙල්ලාම buy කරන්න ඕනේ. ඉතින් ඩොමේන් එකක් buy කරන්න ඉස්සෙල්ලාම හොඳ ඩොමේන් එකක් ගන්න ඔයාලට පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඒ වගේම ඩොමේන් එකක් සෙලින් කරන්න ගියාම මේකේ දැනගන්න ඕන දේවල් තව ඔයාලට කීපයක් තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම අපි මේ වීඩියෝ එකෙන් ඔයාලට කතා කරන්න හින්දා වීඩියෝ එක skip නොකර බලන්න. ඉතින් ඩොමේන් එකක් මොකක්ද කියලා බලුවොත් එහෙම ඩොමේන් එකක් කියලා කියන්නේ හැම වෙබ්සයිට් එකකටම ඔයාලා දන්න URL එකක් තියෙනවා. YouTube එක ගත්තාම youtube.com මේ වගේ ඒවාට තමයි ඩොමේන් කියන්නේ. ඉතින් යාළුවනේ මේ ඩොමේන් ගොඩක් දෙනෙක් ගොඩක් වෙලාවට බිස්නස් වලට buy කරනවා. ඉතින් famous ගොඩක් හොඳ ඩොමේන් එකක් ඔයාලා ගාව තිබ්බොත් ඔයාලට ලොකු ගානකට මේක විකුණන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඩොමේන් එකක් කියන්නේ අද තියෙන ගානට වඩා ඉස්සරහට ගොඩක් වැඩි වෙනවා මිසක් ගොඩක් වෙලාවට අඩු වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට වැඩි වෙන ඩොමේන් එකක් වල හරියට තෝරලා ගන්න ඕනේ. ඉතින් මම මේකේදී ඔයාලට ඩොමේන් එකක් තෝරගන්න ඕන ගන්න ටූල්ස් කීපයක් ඔයාලට දෙන්නම්. මේ ටූල්ස් ඔයාලට පාවිච්චි කරලා මේ ඩොමේන් buy කරන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මේකෙදි පළවෙනිටම කියන්න ඕන දේ තමයි ඔයාලට සාමාන්‍යයෙන් ඔයාලගේ අතේ රුපියල් 2500ක්වත් මේ වෙනුවෙන් වැය කරන්න පුළුවන් වෙන්න ඕනේ. මොකද ඩොමේන් සෙල් කරන්න ගියාම ගොඩක් වෙලාවට අපිට සෙලින් කරන ප්ලැට්ෆෝම් එකකටත් සමහරලාට යම්කිසි මුදලක් ඔයාලට ගෙවන්න වෙනවා. ඉතින් යාළුවනේ ඉස්සෙල්ලාම අපි බලමු හරියට ඩොමේන් එකක් තෝරගන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙතනදී ඔයාලට ටූල්ස් දෙකක් දෙනවා. එකක් තමයි මේ Obrelo කියන එක. ඉතින් Shopify dropshipping වගේ කරනගෙන ඉන්න ඔයාලා මේ Obrelo කියන එක දන්නවා. ඔයාලා product ඔයාලා listing කරන එක. ඉතින් මේකේ ගොඩක් දෙනෙක් නොදන්න දෙයක් තමයි මේක අපිට part එකක් තියෙනවා. අපිට පුළුවන් business එකට අදාළ නමක් generate කරන්න. ඉතින් යාළුවනේ මේකෙදී ඔයාලට මෙතන තියෙනවා resources කියලා මේ obrelo.com එකට ආවහම මෙතන ඔයාලට දෙනවා පේන ඇති free business tool කියලා. ඉතින් මේ free business tool එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙයාලගේ මේ tool එක use කරලා ඔයාලට හොඳ domain එකක් තෝරගන්න හොඳ නමක් generate කරන්න. ඉතින් යාළුවනේ මෙතනදී ඔයාලට පේන ඇති business name generator කියලා එකක් තියෙනවා. ඉතින් මේ business name generator එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය keyword එකෙන් ඔයාලට අවශ්‍ය domain එකට නමක් තෝරගන්න. ඉතින් මම මෙතනදී තෝරගන්න යන්නේ ගොඩක් වෙලාවට මේ කාලේ ගොඩක් වෙලාවට dropshipping වගේ කරන කෙනෙක් වෙන්න පුළුවන් වෙබ්සයිට් හදන කෙනෙක් නම් ගොඩක් වෙලාවට ඒගොල්ලෝ හදන්නේ ගොඩක් වෙලාවට health and fitness එහෙම නැත්නම් මේ සෞඛ්‍ය පැත්තට තමයි ගොඩක් වෙලාවට domains හදන්නේ. ඒ හින්දා මම මෙතන තෝරන්නේ health කියන කැටගරි එකට keyword එකට අදාළ නම් ටිකක්. ඉතින් ඔයාලට පේන ඇති මේ වෙද්දි මෙතන තියෙනවා එක එක විදිහේ business name. ඉතින් මෙතනදී සමහර ඒවා මේ වෙද්දි register කරලා තියෙනවා. ඉතින් සමහර ඒවා තියෙනවා මේ වෙද්දි domains මේකට buy කරපු නැති ඒවා ඒ වගේම sell වෙච්ච නැති ඒවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් කැමති නමක් තෝරගන්න. ඉතින් මේ නම තෝරගෙන ඔයාලට පුළුවන් domain එකක් buy කරන්න. ඉතින් මේ වගේම තව tool එකක් තියෙනවා ඔයාලා දන්නවත් ගොඩක් වෙලාට මෙන්න මේ namelix.com කියන එක. ඉතින් මේකෙත් ඔයාලට පුළුවන් keyword වලින් ඔයාලට business name එකක් හෝ domain එකක් search කරලා ඒක අපිට තෝරගන්න. ඉතින් මෙතනත් මම ඔයාලට ඕනනම් පෙන්නන්න. මම මෙතන healthy කියලා keyword එකෙන් තමයි මේවා කරන්නේ. ඉතින් next ගියාට පස්සේ එතන short name, medium name, long name. ඉතින් domain එකක් ගන්නවා නම් ගොඩක් වෙලාවට ඔයාලා වැඩි දිග නැති domain එකක් තමයි කවුරු හරි buy කරනවා නම් buy කරන්නේ. ඒ හින්දා short name එකයි medium name කියන එකටයි ඔයාලා මෙන්න මේ විදිහට ටික් එකක් දාගන්න. දාලා මෙතනින් next කරන්න. ඉතින් මෙතන තියෙනවා name style කියන එක. ඉතින් මෙතන ඔයාලා දාන්න brandable name ඊට පස්සේ ඔයාලට පුළුවන් තව ඕන දේවල් මෙතනින් ඔයාලට තෝරගන්න. ඉතින් මේ විදිහට මම brandable names කියන එක දානවා. ඊට පස්සේ මෙතන generate කියන එක දෙනවා. ඉතින් generate වුණාට පස්සේ ඔයාලට ඒකට අදාළ
ඩොමේන්ස් ඒ වගේම නම් මෙන්න මේ විදිහට ඔයාලට පේනවා. ඉතින් ඔයාලට පේන ඇති මෙතන තියෙනවා ගොඩක් ඩොමේන්ස් මෙතන ගොඩක් නම් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ නම් වලට කියන ඩොමේන්ස් මේදී විකින්ලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට වෙන සයිට් එකකින් ගන්න බෑ මේවා. ඉතින් ඒ හින්දා ඔයාලා මේ වගේ මොකක් හරි හොඳ නමක් ඉස්සෙල්ලම තෝරගන්න. ඉතින් ඔයාලා ඩොමේන් එකක් ඕනවට එපාට බයි කරන්න එපා. ඒ කියන්නේ කිසිම කැටගරි එකකට අදාළ වෙන්නේ නැති විදිහට ඔයාලා බයි කරන්න එපා. සාමාන්‍යයෙන් ඉස්සරහට ගොඩක් දෙනෙක් හොයන මොකක් හරි හොඳ නිච් එකකට එහෙම නැත්නම් හොඳ කැටගරි එකකට අදාළ ඩොමේන් එකක් ඔයාලා බයි කරන්න බලන්න. එහෙම වුණොත් ඔයාලට ලේසියෙන්ම මෙන්න මේ ඩොමේන් සෙල් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඩොමේන් බයි කරන්න නම් අපිට එක එක platform දෙනවා. ඔයාලා දන්නවා Free Fire එක තියෙනවා, ඒ වගේම Dyna.dot එක තියෙනවා, ඒ වගේ Freenom එක තියෙනවා. මේ ගොඩක් අපිට බයි කරන්න පුළුවන් platform ගොඩක් තියෙනවා මේදී ඩොමේන්. ඉතින් ඔයාලට ඕනම වැඩකට මේ ඩොමේන්ස් බයි කරන්න එක එක site ඔයාලට use කරන්න හැකියාව තියෙනවා. ඉතින් මම මෙතනදී අද පාවිච්චි කරන්නේ Dyna.dot එක. ඉතින් මීට අමතරව ඔයාලා පාවිච්චි කරන ඕන platform එකක් වලට use කරන්න පුළුවන්. ඉතින් මම මෙතනින් මොකක් හරි කැමති නමක් මේදී තෝරලා මම ඒකට අදාළ ඩොමේන් එකක් තියෙනවද කියලා බලන්නයි යන්නේ. ඉතින් මම මේ healthy x කියන එකෙන් මම ඩොමේන් එකක් සර්ච් කරලා බලනවා. මේ විදිහට මම මේක සර්ච් කරනවා. මෙතන සර්ච් කරලාට පස්සේ ඔයාලට පුළුවන් මේ ඩොමේන් එක තියෙනවද නැද්ද මේකේ prices කොහොමද කියලා බලා ගන්න. ඉතින් Dyna.dot එකේ ඉස්සෙල්ලාම ඔයාලට සිද්ධ වෙනවා account එකක් ඔයාලා හදාගන්න normal account එකක් හදාගන්න තියෙන්නේ. ඉතින් ඔයාලා හදාගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ healthyx කියන එකේ .com කියන URL එක නැත්නම් domain එක මේ වෙද්දිත් sell වෙලායි තියෙන්නේ. ඒ හින්දා ඔයාලට .com කියන එක ගන්න බෑ. ඉතින් ඊට අමතරව මේකේ දින ඔයාලට පේනවා ඇති healthyx.net healthyx.org කියන එක. ඉතින් ගොඩක් වෙලාවට ඔයාලට පුළුවන් නම් domain එකක් buy කරනකොට මෙන්න මේ .com කියන ඩොමේන් එකක් ඔයාලා බයි කරන්න. මොකද ඩොමේන් එකක් ගොඩක් වෙලාට ඒකේ වටිනාකම වැඩි වෙන්නේ මෙන්න මේ .com කියන මේකත් එක්ක. ඉතින් ඔයාලා මේ .com කියන ඩොමේන් එකක් බයි කරොත් ඔයාලට ලේසියෙන්ම සෙල් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා මෙතන healthyx.com කියන එක නැත්තම් ඔයාලට මෙතන තව ගොඩක් names තියෙනවා. ඉතින් ඔයාලට මේ ඕන එකක් ඔයාලට use කරලා ඩොමේන් එකක් ඔයාලට search කරලා බලන්න පුළුවන්. ඉතින් අපි ඔන්න උදාහරණයකට මේකේ අගට වෙන එකක් දාලා බලමු. ඉතින් healthy male කියලා අපි search කරලා බලුවොත් එහෙම ඒකට අදාළ domain එකක් ඔයාලට තියෙනවද කොහොමද කියලා ඔයාලට හොයාගන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ සාමාන්‍යයෙන් domain එකක් ඔයාලට මේ Dyna.dot එකෙන්ම ඔයාලා buy කරන්න ඕනේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් Google එක හරහා domain buy කරන්න. Free Fire එකේ වුණත් ඔයාලට domain buy කරන්න හැකියාව තියෙනවා. සමහරවිට coupon code තියෙනවා, මේ වගේ දේවල් තියෙනවා. ඉතින් ඒ හින්දා ඔයාලා හරියට සාමාන්‍යයෙන් පොඩ්ඩක් ඩොමේන් එකක් ගන්න කලින් ඩොමේන් එක ගන්න සයිට් එක ගැන පොඩ්ඩක් හොයලා බලලා ඒ සයිට් එකේ කූපන් කෝඩ් තියනවාද හොයලා බලලා ඔයාලට ගන්න. කූපන් කෝඩ් එකක් තිබ්බොත් ගොඩක් වෙලාවට ඔයාලට තියෙන ගාන වඩා ගොඩක් ලොකු ගාණක් අඩු කරගන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ අපි ඩොමේන් එකක් තෝරගන්න විදිහ දැන් කතා කරා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම ඩොමේන් එකක් බයි කරන්න ඕනේ. ඉතින් එක එක ගණන් වලට මේද ඩොමේන්ස් බයි වෙනවා. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් හොඳ ඩොමේන් එකක් බයි කරන්න ගියහම සමහරවිට ඩොලර් 10ට වඩා වැඩි වෙන්නත් පුළුවන්. ඒ වගේම සමහර ඩොමේන් තියෙනවා ඩොලර් 10ට වඩා අඩු වෙන්නත් පුළුවන්. ඉතින් එක එක විදිහට මෙහෙම තියෙනවා. ඉතින් සමහරවිට ඩොමේන් එකේ අගිස්සට .eu එහෙම නැත්නම් .jp මේ වගේ තියෙනවා. ඉතින් මේ වගේ ඩොමේන්ස් ගොඩක් වෙලාවට ඔයාලා බයි කරන්න නැති තරමට හොඳයි. මොකද eu කියන ඒවා jp කියන ඒවා ඒ country wise තමයි දීලා තියෙන්නේ. jp කියන්නේ ජපාන් කියන එක. ඉතින් ඒ වගේ එකක් ගත්තොත් ඒ වගේ ඩොමේන් එකක් බයි කරන්නේ JP කියන එක ජපාන් වල ඉන්න කෙනෙක් විතරයි ගොඩක් වෙලාට. ඒ හින්දා ඒ වගේ ඩොමේන්ස් ගොඩක් වෙලාට බයි කරන්නේ නැතුව ඉන්න. මොකද ඒ වගේ ඩොමේන් එකක් වලට සෙල් වෙන්න සමහරට ගොඩක් ලොකු කාලයක් යන්න පුළුවන්. ඉතින් ඩොමේන් එකක් වලට මේ විදිහට බයි කරාට පස්සේ ඔයාලට සෙන්ඩ ඔයාලට platform එකක් තියෙන්න ඕනේ. ගොඩක් වෙලාට මේ විදිහට අපි ඩොමේන් සෙල් කරන platform එක තමයි මෙන්න මේ ෆ්ලිපා කියන්නේ. ඉතින් මම ඔයාලට කලින් කිව්වා ඩොමේන් එකක් බයි කරන්න වගේම සෙල් කරන්න ගියාමත් ඔයාලට සමහරලාට මේ platform එකට යම්කිසි මුදලක් ඔයාලට ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් මේ Free Fire එකෙත් ඒ විදිහටම ඔයාලට ගාණක් ගෙවන්න සිද්ධ වෙනවා. ඉස්සෙල්ලාම ඔයාලා Free Fire එකේ account එකක් හදා ගන්න ඕනේ. ඉතින් normal create account එකක් ගිහිල්ලා ඔයාගේ email password ඒවා හැම දෙයක්ම දීලා ඔයාලට මේකේ account එකක් හදා ගන්නයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට එන dashboard එක මෙන්න මේ විදිහ. ඉතින් Free Fire එකේ මුලින්ම කියන්න ඔයාලා normal domain එකක් sell වෙන්න දානවා නම් ඔයාලා $10ක්
මේගොල්ලන්ට ගෙවන්න ඕනේ. ඉතින් ඔයා කියන්නේ ඩොමේන් එකක් $10කට බයි කරනවා නම් ඒ වගේ මේක සෙල් කරන්න යනවා නම් ඔයාලට $20ක මුදලක් එතනම ඔයාලට වියදම් වෙලා තියෙනවා. ඉතින් $20ක් කියන මේ වෙද්දි නම් රුපියල් 3000කට වගේ ආසන්න මුදලක් කිට්ටු වෙනවා. සාමාන්‍යයෙන් 2600ක් 2500ක් වගේ වෙනවා. ඒ හින්දා යාළුවනේ ඔයාලට තේරෙනවා මේක කරන්න යම් කිසි මුදලක් ඔයාලගේ අතේ තියෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඉතින් යාළුවනේ මේකේ පැකේජස් තියෙනවා Flippa එකේ. ඉතින් පළවෙනි පැකේජ් එක තමයි $10 කියන්නේ. ඊට පස්සේ $65, ඒ වගේම තුන්වෙනි පැකේජ් එක $100 ගන්නට. ඉතින් ඔය වගේ පැකේජස් කීපයක් තියෙනවා. ඉතින් ඔයාලා $65කට වගේ යන්න එපා. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ $60 දාපුවම ඒකේ රෙජිස්ටර් වෙලා ඉන්න ඩොමේන් හොයන කට්ටියට මේක ඒගොල්ලෝ නොටිෆිකේෂන් එකක් ඕනේ. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ. ඔයාලා normal selling වෙන්න දාන්න $10කට. ඉතින් ඔයාලා මේකේ account එක හදාගත්තට පස්සේ flippa.com එකේ ඔයාලා මෙතන තියෙනවා ඔයාලට ඕන දෙයක් සෙල් කරන්න පුළුවන්. ඔයාලට ඔයාලගේ වෙබ්සයිට් එක තියෙනවා වෙබ්සයිට් එක සෙල් කරන්න පුළුවන්. ඒ වගේම මොබයිල් ඇප් එකක් සෙල් කරන්න පුළුවන්. ඩොමේන් ඒ වගේම එතනින් ගියාම AdSense account මේ ඕනම දෙයක් ඔයාලට මේකේ සෙල් කරන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ අපි මෙතන කතා කරන්නේ නැහැ ඩොමේන්ස් හින්දා. අපි බලමු ඩොමේන් එකක් කොහොමද සෙල් වෙන්නේ කියන එක. ඉතින් ඔයාලා මෙතන ඩොමේන්ස් කියන කුඩට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා ending soon කියලා. ඉතින් මේ ending soon එකට ගියාට පස්සේ මේකේ තියෙන්නේ මේ වෙද්දි තියෙන offers ඒ කියන්නේ ඉවර වෙන්න ලඟ වෙච්ච offers තමයි මේකේ පෙන්නන්නේ. ඉතින් ඔයාලා ගාව හොඳ ඩොමේන් එකක් තිබ්බොත් ඒක ලොකු ගානකට ඔයාලට මේක ඉතින් ඔයාලට පේනවා මේකේ තියෙන නම් ඉතින් මේ වගේ නමකට ගොඩක් වෙලාවට ඉතින් එක එක prices තියෙනවා. ඉතින් මේකේ $1කට 2කටත් ඩොමේන් සෙල් වෙන්න දාලා දිනවා. ඒ වගේම $3000ට 4000ට 5000ට සෙල් වෙන්නත් දාලා දෙනවා. ඒක ඔයාලගේ ඩිපෙන්ඩ් වෙන්නේ ඔයාලගේ ඩොමේන් එකේ නම අනුව. ඉතින් යාළුවනේ ඔයාලට මේකේ ලිස්ටින් එකක් දාන්න ඕනේ ඉස්සෙල්ලාම. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලාම පෙන්නන්නේ මෙතන ඩොමේන් එකක් සෙල් වෙන්න දැම්මහම කොහොමද ඒක පෙන්වන්නේ කියලා. ඉතින් මෙතන ඔයාලට පේනවා ටයිප් එක දාලා තියෙනවා මේ ඩොමේන් කියන එක. ඊට පස්සේ මොනිටයිසේෂන් කියන්නේ ඔයාලා දන්නවා මොනිටයිසේෂන් කියන්නේ Google AdSense වලින් ඔයාලට මුදල් උපයන්න පුළුවන් වෙබ්සයිට් වලින් මේ වගේ දේවල් වලින්. ඉතින් ඒකට දාලා කියන්නේ කියන එක. ඉතින් මේකේ දාලා නැහැ කියන එක තමයි එන්නේ කියලා දාලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ඩොමේන් එක ඩීටේල්ස් තමයි මේ තියෙන එකෙන් අර ඩොමේන් එකට. ඉතින් යාළුවනේ සමහර ඩොමේන් වලට වෙනද $1කට ගිහින් යනවා. ඉතින් ඒකට හේතුව තමයි මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් ලොකු හොඳ වටිනාකමක් නැත් ඩොමේන් බයි කරලා දාන ඒවා තියෙන හින්දා. ඉතින් මේකේ ස්ටාර්ටින් ප්‍රයිස් එක තමයි මේ තියෙන්නේ. ඉතින් සමහරලාට මේක $4000ට 5000ට ගිහිල්ලා ඉවර වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් පොඩි ගානකින් මේක ඉවර වෙන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක $149න් තමයි බිඩ් එක පටන් ගන්න. ඒ කියන්නේ මේක අඩුම ගාන විකුණුනොත් ඉතින්නේ $149කට. ඉතින් ඔයාලා $20ක් වියදම් කරලා මේකට දාලා තිබ්බොත් ඔයාලට සාමාන්‍යයෙන් $120ක් 25ක් අනිවාර්යෙන් මේකේ ඔයාලගේ net profit එකක් ඔයාලට තියෙනවා. ඉතින් domain selling කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඉතින් මේ වගේ ඔයාලා හොඳ domain එකක් මේකට දාලා තිබ්බොත් මේකට කියන්නේ ගොඩක් වෙලාට sell වෙන හොඳ category එකට අදාළ domain එකක් දාලා තිබ්බොත් ඔයාලට ලේසියෙන්ම මේක domain sell කරගන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ අපි මේකේ බලමු කොහොමද selling කරන්න කියලා. ඉතින් ඔයාලා domain එකක් buy කරලා දිනනවා නම් ඔයාලගේ අතේ මේදී domain එකක් තියෙනවා නම් ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මෙන්න එතන starting selling කියන එක. ඉතින් මේ starting selling කියන එකට ගියාට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලා sell කරන්න යන එක මෙන්න මේ Flippa එකට හරියට දාන්න. ඉතින් මේ Flippa එකේ ඔයාලා domain එකක් නම් මේදී sell කරන්න යන්නේ. ඔයාලට මෙතන තියෙනවා තෝරන්න ඔයාලා මොකද sell කරන්න කියන එක. ඉතින් අපි මෙතන domain එකක් sell කරන හින්දා මෙතන domain කියන එකට මෙතන tick එක දාන්න. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාලට අදාළ domain එකේ නම දාන්න ඕනේ. ඉතින් අපි නිකමට මෙතන මොකක් හරි මේ වගේ එකක් දැනට ඔයාලට මම දාලා පෙන්නන්න. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලගේ domain එකක් ඔයාලා ගත්තට පස්සේ මෙතන මේ විදිහට domain එක දාලා ඔයාලා මේක continue කරන්න ඕනේ. ඉතින් මෙතනින් continue කරාට පස්සේ ඔයාලට ඊළඟ step එකේ එනවා. ඊළඟ step එකේදී ඔයාලට තියෙන්නේ domain එකට අදාළ විස්තර ටික fill කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ඔයාලට කොටස් 4ක් sell කරන්න තියෙනවා. ඉස්සෙල්ලාම ඔයාලට මෙන්න මේ details ඔයාලා දාන්න ඕනේ, tag දාන්න ඕනේ, your note කියන එකේ domain එක ගැන පොඩි විස්තරයක් දාන්න ඕනේ. ඊට පස්සේ මේ කොහොමද මේ හැම දෙයක්ම ඔයාලා දාන්න ඕනේ. ඉතින් duration එකක් ඔයාලා දාන්න ඕනේ. ඒ වගේම තමයි මේක පටන් ගන්න price එක sell කරන්න ඔයාලා පටන් ගන්න price එක දාන්න ඕනේ. ඒ වගේ මේ ගොඩක් දේවල් මේක වලට සබ්මිට් කරන්න තියෙනවා. ඒක ෆිල් කරන්න තියෙනවා. ඉතින් මේ ටික ෆිල් කරාට පස්සේ ප්‍රොමෝෂන් and pay කියන එක දෙනවා. ඉතින් ප්‍රොමෝෂන් වලට කරන්නත් පුළුවන් නොකරන්නත් පුළුවන්. ප්‍රොමෝෂන් කරනවා නම් ඒවට වැඩිපුර ඔයාලට ගාණක්
ඔයාලගේ අතින් ගෙවන්න වෙනවා. ඉතින් ඒක ඔයාලගේ අතේ තියෙන දෙයක්. ඔයාලා කැමති නම් ඔයාලට ප්‍රොමෝෂන් කරන්නත් පුළුවන්, නොකරන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට පේමන්ට් එක ගන්න විදිය සහ මේක වෙරිෆයි කරන්න කියලා ඒගොල්ලෝ කියනවා. ඉතින් මෙන්න මේ ඩීටේල්ස් ටික ඔයාලා හරියට ෆිල් කරාට පස්සේ ඔයාලගේ normally ඔයාලගේ domain එක මෙතන list වෙනවා. ඉතින් list වුණාට පස්සේ මේක කවුරු හරි ඇවිල්ලා මේ site එකෙන් ඒකට අදාළ keyword දාලා search කරලා ඔයාගේ domain එක ඒගොල්ලන්ට හොඳයි කියලා හිතුනොත් ඒගොල්ලෝ ඔයාගේ domain එක buy කරන්න ඔයාලට bid එකක් දානවා. ඉතින් ඔයාලා duration එක දවස් 14ක් වගේ දාලා තිබ්බොත් ඒ දවස් 14 ඇතුළත ඔයාලට bid කරපු වැඩිම ගාන කෙනාට ඔයාලගේ domain එක sell කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේකෙන් ලොකු ගාණක් කරන්න පුළුවන් දෙයක්. හැබැයි යාළුවනේ මෙතනදී risk එකක් තියෙනවා. ඔයාලා අතින් සල්ලි වියදම් කරන්න ඕනේ. ඒ වගේම තමයි මේක විකිරෙන්න මාසයක් යන්නත් පුළුවන්, සතියක් යන්නත් පුළුවන්, සමහරට අවුරුද්දක් යන්නත් පුළුවන්. ඉතින් domain එකක් කියන දේ එකපාරට sell වෙන්නේ නැහැ. ඒ රිස්ක් එක ඔයාලා ඉස්සෙල්ලාම තේරුම් ගන්න ඕනේ. දැන් ඉතින් ගොඩක් දෙනෙක් domain sell කරන්න අහලා තිබ්බ හින්දා මම ඔයාලට මේ දේ කියලා දුන්නේ. ඉතින් domain එකක් කියන්නේ හැමෝටම ඕන වෙන දෙයක් නෙමෙයි. domain එකක් ඕන වෙන business එකක් කරන කෙනෙක්, ඒ වගේම website එකක් හදන කෙනෙක්, මේ වගේ කෙනෙක්ට තමයි domain එකක් ඕන වෙන්නේ. ඉතින් ඔයාගේ domain එක ඒ ගොඩක් වෙලාට මේ ලෝකේ ගොඩක් දෙනෙක් තෝරගන්න කැටගරිස් තියෙනවා. ඒ කැටගරි වලට අදාළ හොඳයි කියලා තියෙන domain එකක් ඔයාලා හරියට අර tools use කරලා ඔයාලා නමක් තෝරලා ඔයාලා domain එකක් හදාගත්තොත් ඔයාලට පුළුවන් මෙන්න මේ domain එක ඉක්මනට sell කරගන්න. ඉතින් ඔයාලා තෝරගන්න domain එක එච්චරම strong domain එකක් නෙමෙයි නම් ඔයාලගේ domain එක sell වෙන්න යන කාලය අපි කාටවත් කියන්න බෑ. ඉතින් ඔයාලට ලොකු ගානකට සමහරවිට ඒ domain එක sell කරගන්නත් හැකියාව නැති වෙන්න පුළුවන්. ඒ හින්දා ඔයාලා domain එකක් buy කරලා ඒ domain එක sell කරන්න යනවනම් අනිවාර්යෙන්ම ඔයාලා ඒක හොඳ domain එකක් ඉස්සෙල්ලාම use කරගන්න ඔයාලට සිද්ධ වෙනවා. ඉතින් domain selling කියන්නේ මෙන්න මේ දේ. ඉතින් ලේසියෙන් ඔයාලට මේක කෙටියෙන් කිව්වොත් එහෙම ඔයාලා අඩු ගානකට අරගෙන ටික කාලයක් පරණ කරලා වැඩි ගානකට විකුණන එක තමයි මෙතනදී ඔයගොල්ලෝ කරන්නේ. ඉතින් යාළුවනේ domain selling කියන්නේ මේක. ඉතින් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් තේරුම් නැති තැන් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ගොඩක් දෙනෙක් කියන දෙයක් තමයි දවසල PayPal එකේ ප්‍රශ්නේ. ඉතින් PayPal එක ගැන හදන විදිහ ගැන මම ඔයාලට අලුතෙන් ආයෙ වීඩියෝ එකක් ගේන්න. ඉතින් ඒ හින්දා ඒකත් මම ඔයාලට ඊළඟ වීඩියෝ එකේ අනිවාර්යෙන් දාන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත අරගෙන එනකම් මම අදට සමු ගන්නවා. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.